අයිබෝන් සඳුන්ට YouTube channel එකත් ඔයගොල්ලෝ හැමදේම බොහොමත්ම ආදරෙන් ගෞරවයෙන් යුතුව පිළිගන්නවා. ඉතින් අදත් මම ගෙනත් තියන්නේ 8 tab එකක් Micromax එකේ. ඉතින් වැඩි වෙලා නොකර unboxing video එකට යමු එහෙනම් අපි. Sadan Tech Show. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන තියෙනවා Canvas tab P6081 කියලා. ඉතින් මේක නිර්මාණය කරන්නේ Micromax නැත්නම් මේක Indian product එකක්. මෙතන තියෙන DTX කියලා සඳහන් කරලා තියෙන ඒ වගේම Marshmallow කියලා සඳහන් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේක දැන් අන්බොක්ස් කරලා බලමු කොහොමද මේකේ ඇතුලේ මොනවද තියෙන හම්බ වෙන දේවල් ගැන අපි බලමු මේක මේ විදිහට ඕපන් කරලා. මම මේක මේ විදිහට අන්බොක්ස් කරන්න යන්නේ. right මේ විදිහට මෙන්න දින සුපිරිම ඩිවයිස් එක නැත්තම් Micromax Canvas tab මේ තියෙන ඩිවයිස් එක. ඒවා මෙන්න වගේ මේ ඩිවයිස් එක පැත්තකින් තියනම් මෙන්න මේ විදිහට අපි එක පැත්තකින් තියලා බලමු මොනවද අපිට තවත් හම්බ වෙන්නේ කියලා මේකත් එක්ක. wow ඉන්න මේ විදිහට මම අයින් කරනවා. අපිට හොයාගන්න පුළුවන් ළඟට මෙන්න මේ වගේ බොක්ස් එකක් මේක ඇතුලේ මම හිතන්නේ ලිස්ට් ටික ඇතුළු බලමු තාම මෙතන තියෙනවා පොන්චි මැනුවල් එක. මම හිතන්නේ උස ගඩයක් තමයි තියෙන්නේ. ඔයාලට මේක මොකද තියෙන දේවල් ගැන පොඩි හැඳින්වීමක් සෙටින් සම්බන්ධව. ඉතින් මම හිතුවේ ටෙම්පර්ඩ් ටැග් කියලා නෑ. ටෙම්පර්ඩ් ටැග් නෙවෙයි සාමාන්‍ය normally අපි මීට අවුරුදු ගණන් කලින් යූස් කරපු ඉටිකොලයක්. ඉතින් ස්ට්‍රින්ග් ගාඩ් එක තියෙන මේකේ normal ඉටිකොලයක් තියෙන්නේ. ඉතින් මේක නම් ප්‍රමාණවත් වෙන්නේ නෑ. ගාඩ් එකක් වශයෙන් පාවිච්චි කරනවා නම් බලමු මොනවද තියෙන්නේ කියලා. පවර් හෝල් ඇඩැප්ටර් එකක් තියෙනවා. තමයි ලෝල් ඇඩැප්ටර් එක තියෙනවා. හරිම කුඩා විශාලත්වයකුත් නෑ. extension USB cable ඇතුළේ වල dongle එකක් හරි pen එකක් හරි ගන්න පුළුවන්. මොකද dongle නම් ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේක සින් දාන්න පුළුවන් හින්දා ඒක ගැන උගුර වර්ධනයක් වෙන්න ඕනේ නැහැ. ඊට පස්සේ ඉතින් සුපර් පරිදි hand free එක hand free අපේ quality එකක් තියෙනවා. ඊට තියෙනවා data cable එක right. මේකත් මෙහෙම පැත්තකින් මෙන්න මෙහෙම දාන්නම්. අපි බලමු සුපර් device එක කොහොම වේද කියලා. wow ඒක බරයි. අපි මෙන්න මේ කාර්ය මෙන්න මෙහෙම අයින් කළා බලමු කොහොමද මේකේ සැකසුම නිර්මාණය කියලා. අවුලක් නැහැ වැලිබල් මට නම් හොඳට තියෙනවා. ඒකට අපි මේක පාවිච්චි කරලා බලන්න වෙන්නේ කොහොමද මේකේ කොයිලේෂන් කියලා. ඩීජෙක් සවුන්ඩ් තියෙන නම් කියනවා ඒක මෙතන එමි නම්බර් දෙකක් තියෙනවා. Canvas tab P681 මම මේ විදිහට මේක රිමූව් කරනවා. අවුලක් නැහැ. සුපිරි quality එකක් තියෙන display එකේ කිසිම ගැටලුවක් නම් පේන්නේ නැහැ. අපි මේක power on කරලා බලමු. මොකද එහෙම කියන්න බෑනේ නේද? ඉතින් මේක power on කරනවා. wow powered by Android. බලමු කොහොමද මේකේ boot up එක animation එක කීවරද දුන්නේ. Micromax logo එයාලගේ logo Micromax නරකනේ. අපි බලමු ටිකක් ඊළඟට. setup කරන්න තමයි අපිට තියෙන්නේ දැන්. welcome මම මේ විදිහට setup එක dis ගාලා ගන්න නෑ නේ.
ඔන්න සෙටප් කරගෙන ඉවරයි. මම මෙන්න මේ විදිහට තමයි ඩිවයිස් එක දැන් සෙටප් එක හැදුන්නේ. ඉතින් මේක ඩිස්ප්ලේ එක 8 point හින්දා ඔයගොල්ලන්ට ඕනම බ්‍රවුසර් එකක් වුණත් පොටක් මොකක් හරි සයිට් එකක් වුණත් ගිහලා බොම් පාස්වෙන් වැඩ කරන්න පුළුවන්. ඒ වගේම මේක ඩිස්ප්ලේ රෙසොලුෂන් එක ගන්න 1280වත් ඒ වගේම 1280 අතරත් ඒ වගේම 800ත් අතර තමයි මෙගාපික්සල් මේකේ තියෙන ඩිස්ප්ලේ එකේ. ඒ වගේම රෙඩ් කැමරා එක ඉදිරිපස්සේ තියෙන කැමරා එක අපිට බලා ගන්න පුළුවන්. පිටපස්සේ තියෙන කැමරා එක වගේම 5 මෙගාපික්සල් වගේම ඒ වගේම ෆ්‍රන්ට් කැමරා එක අපිට බලා ගන්න පුළුවන් 2 මෙගාපික්සල් වලින්. ඉතින් සාමාන්‍ය ඔයගොල්ලෝ දන්න ටැබ් වල ගොඩාක් ලොකු මෙගාපික්සල් ගණන් ඉන්නේ නැහැ කියලා ඔයගොල්ලෝ දන්නවා. මොකද මම ඉතින් කුඩා කැපැසිටි තමයි තියෙන්නේ. මේ පික්සල් ගණන් වලින් තමයි මේ කැමරා එන්නේ ටැබ් වල. ඉතින් මම හිතන්නේ ඔයගොල්ලන්ට මේක තමන්ගේ වැඩ කටයුතු වලට හොඳටම ඇති වෙයි කියලා හිතනවා. තව කතා කරන්න ඕන මේකේ තියෙන Android version එක ගැන කතා කරනවා නම් මේ මාස් මිලොක් 6 point එක අරන් ඉන්නේ. ඉතින් ඔයාලට ගැටලුවක් කෙනෙක් ගන්න නැහැ පාවිච්චි කරන කට්ටියට නම්. ඉතින් මේකේ බැටරි ගැන කතා කරොත් මේකේ බැටරි මිලි ඇම්පියර් 4000 නැත්නම් ඇම්පියර් වලින් 4යි. මිලි ඇම්පියර් 4000 මම හිතන්නේ පැය ඔයා රීජන් කරා මම දන්න ඔය විදිහට නම් බැටරි කැපැසිටි රීජන් කරන් ඔයාලා පාවිච්චි කරොත් සාමාන්‍ය මේක මම හිතන්නේ පැය 7ක් 8ක් පුළුවන් වේවි රන් කරගන්න. මම හිතන විදිහට. ඉතින් මේකේ රන් වෙන විදිහට අනුව මේක RAM එක යන්නේ 1GB. සාමාන්‍ය ලොකු ඔයාලා ගේම්ස් ප්ලේ කරන ලොකු ගේම්ස් නම් ප්ලේ කරන්න අමාරුයි මේකේ. ඒ වගේම මේක ඉන්බිල්ට් වෙනවා 16GB නැත්නම් 16GB මෙමරි එකක් තියෙනවා ඔයගොල්ලන්ට. තව chip එක extension කරගන්න පුළුවන්. ඉතින් තවත් 32 දක්වා. ඉතින් ඒක ගැටලුවකුත් වෙන්නේ නැහැ. මේක මේක දිහා බැලුවම අපිට. ඉතින් මට මේක ගැන ඉතින් කියන්න තියෙන්නේ ඉතින් ওই ටික තමයි. GPS support කරනවා, ඉතින් Bluetooth support කරනවා. NFC නම් නැහැ මේකේ. support කරන්නේ නැහැ NFC නම්. ඉතින් OTG support කරනවා ඔයගොල්ලන්ට ඒක ගැන ගැටලුවක් වෙන්නේ නැහැ. ඒ වගේම ඔයාලට සුපුරු පාරේ මියුසික් අහන්න කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. මොකද 3.5 jack එක මිලිමීටර jack එක ඔයගොල්ලන්ට මේකට support කරන හින්දා ඒක ගැන ගැටලුවකුත් නැහැ. ඉතින් මේක ගැන මේක නම් 4G support කරන්නේ නැහැ. මේකට support කරන්නේ 3G විතරයි. මේක SIM type එක support SIM දාන්න පුළුවන් හින්දා මේකට micro SIM එක ඔයගොල්ලන්ට use කරන්න පුළුවන්. ඉතින් තවත් මොනවද දැනගන්න තියෙන්නේ පල්ලා කමෙන්ට් කරන්න. අපි ඔයාගේ තවත් අලුත් වීඩියෝ එකක් කරන් නැත්තම් අන්බොක්සින් වීඩියෝ එකක් කරන් ඊළඟ සතියේ දෙන්න. ඉතින් මාත් එක්ක දිගටම මෙතුලා යන කට්ටියට බොහොම ස්තුතියි. මොකද මගේ channel එක subscribe කරලා මට help එකක් දෙන්න. ඉදිරියට මේ වීඩියෝ දිගටම කරන් යන්න. අනිවාර්යයෙන් ඔයාලා subscribe එක ඕඩ්. ඔයාලා අනිවාර්යෙන් දන්න දි කට්ටියට මේ වීඩියෝ එක share කරන්න. ඒක කවුරුත් මේක දන්න දි කට්ටිය අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලනවා. ඉතින් මේ වගේ සුපිරි වීඩියෝ එකක් කරන් ඊළඟ සතියේ තියෙන ඉතින් හැමදාම සුබ දවසක්.